iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. යාළුවනේ ඔයාලට අද ගේන්නේ ඔයාලට නොමිලේ data ලබා ගන්න පුළුවන් ක්‍රම කීපයක් ගැන මම මේ වීඩියෝ කතා කරනවා. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. සමහර විට දන්න අයත් ඇති නමුත් නොදන්න අයත් ගොඩක් ඉන්නවා. ඒ නිසා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. අපි යන වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඔයාලට නොමිලේ data ලබා ගන්න පුළුවන් හොඳම ක්‍රමයක් මේ අවස්ථාවේ හැටියට අපිට නොමිලේ data ගන්න පුළුවන් එක ඇත්තටම ගොඩක් වැදගත්. ඒ නිසා ඔයාලට නොමිලේ data ලබා ගන්න පුළුවන් ක්‍රම කීපයක් මම මේ වීඩියෝ කතා කරනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරලා මම දාන වීඩියෝ ඔයාලා ළඟට ඉක්මනින්ම notification මාර්ගයෙන් ගෙන්න ගන්න bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යන එක. ඊට පස්සේ ඔයා මේ ඩයල් පෑඩ් එකේ කොටුවයි 678යි කොටුව ටයිප් කරලා ඔයාලගේ කෝල් ඔප්ෂන් එක ඔබන්න. ඔන්න යාළුවනේ ඔයාලට මේකෙන් කීපයක්ම පෙන්නනවා. මේකේ හතරවෙනියට තියෙනවා ඔයාලගේ ෆෝන් එකේ සිම් එක 4G සිම් එකක් නම් ඔයාලට ගිගාබයිට් 1.5ක ඔෆර් එකක් තියෙනවා. මේක ඔයාලට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම මේක ලබාගෙන තියෙන්නේ මම ඔයාලට ගහලා පෙන්නන්නම්. ඔන්න මම 4 ගහලා සෙන්ඩ් කරනවා. ඔන්න දැන් මේ කියලා තියෙනවා sorry you are not eligible for this offer, you have already activated new sim activation offer. ඒ කියන්නේ මම මේක ඇක්ටිවේට් කරලා තියෙන්නේ. ඔයාලගේ සිම් එක 4G සිම් එකක් නම් මේ ගිගාබයිට් 1.5 ඔයාලට නොමිලේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අනිවාර්යෙන්ම ඉක්මන් කරලා ඔයාලගේ 4GB සිම් එකක් නම් මේ මම කිව්ව ක්‍රමයට කෝඩ් එක ගහලා ඔයා ගිහිල්ලා මේ ඔෆර් එක ලබා ගන්න. ඒක තමයි මගේ මුල්ම ඔයාලට නොමිලේ ලබා ගන්න පුළුවන් ක්‍රමේ. අපි යන් එහෙනම් අපි ඊළඟ ක්‍රමේ මොකක්ද කියලා බලන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන නැවතත් කොටුවයි 678යි කොටුව ටයිප් කරලා කෝල් ඔප්ෂන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ next කියන එක ඒ කියන්නේ 92 ටච් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයා මේ 7 ඒ කියන්නේ traffic plan change කියන එක 7 ටච් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයා මේ එකට තියෙන the 141 plan කියන එකට එක ටච් කරලා සෙන්ඩ් කරන්න. ඔන්න දැන් ඔයාලට පේනවා මේකේ ඔයාලා සාමාන්‍ය any network call එකක් ගත්තොත් ඔයාලට 1.50ක් කැපෙනවා. මේක ඇක්ටිවේට් කරොත් ඔයාලට තප්පරයකට 3.3ක් කැපෙනවා. මෙගාබයිට් එකක් ඔයාලට ෆ්‍රී හම්බෙනවා. මේ ඇක්ටිවේට් කරොත් මේක ඔයාලගේ SMS එකට 720ක් කැපෙනවා. මේ ක්‍රමය හරහා ඔයාලට මේ ක්‍රමය ඇක්ටිවේට් කරොත් ඔයාලට මෙගාබයිට් එකක් ෆ්‍රී හම්බෙනවා. මේක ඔයාලට මේක ඇක්ටිවේට් කරන් පස්සේ ඔයා ගන්න කෝල් අනුව ඔයාලට ඉබේම විනාඩියකට මෙගාබයිට් එක ගානේ දිගටම ඔයාලට එකතු වෙනවා ඔයාගේ account එකට. එතකොට ඔයාලට දන්නේම නැතුව සමහර විට මෙගාබයිට් ඔයා වැඩියෙන් කෝල් ගන්න කෙනෙක් නම් දිගටම ඔයාගේ account එකට මෙගාබයිට් ගාන එකතු වෙලා ඔයාලට නොමිලේ data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් යාළුවනේ අපි බලමු තුන්වෙනි ක්‍රමය කොහොමද ඔයාලට නොමිලේ data ලබා ගන්න පුළුවන් කියලා. ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් මේ කොටුවයි 678යි කොටුව ටයිප් කරලා කෝල් ඔප්ෂන් එක ඔබන එක. ඊට පස්සේ ඔයා කරන්න ඕන මේ තුනට තියෙනවා මොබයිල් data plan කියලා 3 ටච් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මේක දෙකට තියෙනවා data add on pack කියලා. ඒක ටච් කරලා දෙක ටච් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා මේ add on 1GB කියලා. අපි එක ගහලා බලමු මේක කොහොමද ඔයාලට ෆ්‍රී data ලැබෙන්නේ කියලා. add on 1GB කියන එක ගහලා අපි සෙන්ඩ් කරමු. දැන් ඔයාලට පේනවා ඔයාලා කාඩ් එකක් ගත්තොත් ඔයාලට
ගිගබයිට් එකක් රුපියල් 99කට හම්බෙන්නෙත් නෑ. මේ ක්‍රමේ හරහා ඔයාලට රුපියල් 60කට ඒ කියන්නේ ටැක්ස් එකත් එක්ක එකතු වුණාම රුපියල් 62කට වගේ ඔයාලට ගිගාබයිට් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා ඩේලි ඒ කියන්නේ ඔයාලා අනිවාර්යයෙන්ම ගිගාබයිට් එකක දවසට වැය කරන කෙනෙක් නම් ඔයාලට ලේසියෙන් පහසුවෙන් මෙතන රුපියල් 62කට වගේ 1GB ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේක වැලිඩ් වෙන්නේ එක දවසකට රුපියල් 80කට ගත්තොත් ඔයාලට දවස් 7ක් වැලිඩ් වෙනවා. ඒ වගේම රුපියල් 100කට ගත්තොත් මාසයක් වැලිඩ් වෙනවා. ඔයා අනිවාර්යයෙන්ම data ගොඩක් පාවිච්චි කෙනෙක් නම් ඒ කියන්නේ දවසකට 1GB වගේ පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට මේ රුපියල් 62 නැත්නම් 60 තියෙන ටැක්ස් එකත් එක්ක 62ක් වෙනවා. 62 එක ඔන් කරගෙන ඔයාට ලේසියෙන් පාසුවෙන් රුපියල් 1GB data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාට රුපියල් 40ක වාසියක් මේ හරහා ලැබෙනවා. ඔයාට ඇත්තටම මේ ගොඩක් වැදගත් වෙයි. ඔයාගේ 1GB data ඔයාට රුපියල් 62කට වගේ ලබා ගැනීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමයේ හරහා. හරි යාළුවනේ අපි බලමු ඊළඟට ගිහිල්ලා බලමු අපි අනුතුන ගහලා බැක් ගිහිල්ලා අපි මේ add on 2GB data අපි ඒකත් බලමු කොහොමද ඒක කියලා. ඔන්න මම දෙක ගහලා send කරනවා. ඔන්න ඔයාලට පේනවා අපිට 2GB data රුපියල් 100කට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ටැක්ස් එකත් එක්ක එකතු වුණාම 103ක් වගේ ඔයාලට වෙන්නේ. මේ ක්‍රමේ හරහා ඔයාලට රුපියල් 100කට 2GB data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට ගොඩක් ලොකු වාසියක් මේ ක්‍රමේ හරහා ලැබෙනවා. මොකද රුපියල් 2GB data අපිට රුපියල් 200කටවත් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රමේ හරහා data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට රුපියල් 100කට 2GB data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒක වළංගු වෙන්නේ හැබැයි එක දවසයි. තව මෙතන තියෙනවා 140කට ඒක දවස් 7ක් වළංගු වෙනවා. ඒ වගේම 180කට තියෙන එක මාසයක් වළංගු වෙනවා. ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන මේ වීඩියෝ එක ඔයාලට නොමිලේ මේ ක්‍රමේ හරහා data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට ලොකු වාසියක් මේ හරහා ලැබෙනවා. ඔයාලා ඉක්මනින් මේ ඔෆර් එක ලබා ගන්න. ඔයාලට නොමිලේ මේ ක්‍රමේ හරහා data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරි යාළුවනේ මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන්න නැවතත් එනකන් ගිහිල්ලා එන්නම්. ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ කරන් හිට එනකන් ගිහිල්ලා එන්නම්. ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.